සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලා හැමෝම SL Pancha YouTube channel එකට ඉතින් ඔය අදත් එකතු වෙලා ඉන්නේ SL Pancha YouTube channel එකෙන් ගෙන තවත් තියෙන්නේ වීඩියෝ එකක් එක්ක යාළුවනේ. ඉතින් මම අද ඔයාලට ගෙනාවේ තවත් සුපිරිම අලුත්ම සයිට් එකක්. ඉතින් පොඩ දවසකට පස්සේ තමයි වීඩියෝ එකක් ගේන්නේ යාළුවනේ. ඉතින් තිබුණු කාර්යබහුල තත්ත්වයක් එක්ක වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. ඉතින් ඉස්සරහට දිගටම මම වීඩියෝ ගේනවා යාළුවනේ. ඒකින්ද දිගටම SL Pancha එක්ක රැඳිලා ඉන්න කියන එක මුලින්ම මතක් කරනවා යාළුවනේ. ඉතින් ඔයාලා ට්‍රෝන් හොයන කෙනෙක් නම් යාළුවනේ ඔයාලට ගොඩක්ම වැදගත් වෙයි මේ වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක ටිකක් වෙනස් යාළුවනේ. මේකේ වැඩ කරන වීඩියෝ වෙනස්. ඒකින්ද අනිවාර්යයෙන්ම වීඩියෝත් එක රැඳිලා ඉන්න ස්කිප් කරන්න නැතුව දිගටම වීඩියෝ එක බලන්න කියන එක මතක් කරනවා යාළුවනේ. එහෙම නැත්නම් ඔයාලට මේ විදියට මේකේ මුදල් උපයා ගැනීම හැකියාව නැති වෙයි යාළුවනේ. ඉතින් ඒ වගේ වීඩියෝ එකට යන්න කලින් ඔයා තාම SL Pancha office එකේ එකතු වෙච්ච යාළුවෙක් නම් ඉතින් ඔයා අද නම් අපේ වීඩියෝ බලන්නේ අන්තර්ජාලයෙන් මුදල් ගන්න ආසාවක් දක්වන කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් පළතින් අතපට බටන් එක ප්‍රෙස් කරලා එහපැත්තේ මතුවෙන බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ දාපු තැන නොටිෆිකේෂන් නම් මාර්ගයෙන් මුලින්ම ඔයා ළඟට වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම වීඩියෝ එක බලන්න යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝට ලයික් එකක් දාලා මේකට පුරු ගණන් වගේ යනකොටත් දැනගන්න. මතකද වීඩියෝ එක ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතන අදහස් ඇතිවන ගැටලු හැමදේම මතකද පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න කියලා මතක් කිරීමත් එක්ක අපි වීඩියෝ එකකට ගිහින් කතා කරමු යාළුවනේ මේ සයිට් එක ගැන හැමදේම. හරි යාළුවනේ ඉතින් හැමදාම උත්තර ඔයාලා පහල කමෙන්ට් කරන්න යන කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එක පින් කළා මම මේ සයිට් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඉතින් ඔයාලට ගොඩක් පහසුවෙන් පුළුවන් මේ ලින්ක් එක ප්‍රෙස් කරලා මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එන්න. ඉතින් මේක තමයි යාළුවනේ මම අද ගෙනාපු සයිට් එක. ඉතින් මේකත් යාළුවනේ ඔයාලට TRX earn කරගන්න පුළුවන් අලුත්ම සයිට් එකක්. ඉතින් ප්‍රෙස් රිවිව් එක තමයි ලංකාවේ මේ සයිට් එක ගැනත් මම කරන්නේ. ඉතින් SL Pancha හැමදාම අලුත් දේවල් ගේන්නේ යාළුවනේ. ඒකින්ද හරියට මේ දේ ඉගෙනගෙන මේ විදිහට earn කරන්න කියන එක මතක් කරනවා යාළුවනේ. ඉතින් මුලින්ම ඉන්ටර්ෆේස් එකට ආවට පස්සේ අපි account එකක් හදා ගන්න ඕනේ. හැමදාමත් වගේ ඔයාලට පුළුවන් යාළුවනේ මෙන්න මෙතෙන්ට ඔයාලගේ වැඩ කරන ෆෝන් නම්බර් එකක් ලබා දෙන්න. ඉතින් ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙන්න මෙතන enter login password කියන තැනට හොඳ strong password එකක් දෙන්න. ඉතින් හැමදාමත් කියන වගේ capital ලකුණක් simple ලකුණක් symbol එකක් සහ ඉලක්කමක් සහිතව characters 8කට වඩා හොඳ strong password එකක් ලබා දෙන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන මේ withdrawal password එක කියන තැනට ඒ deep password එක නැවතත් ලබා දෙන්න. මොකද අනිවාර්යෙන්ම ඔයාලට මේ withdraw password එක අවශ්‍ය වෙනවා withdraw එක ලබා ගැනීමේදී. ඉතින් ඊට පස්සේ මේ captcha කියන තැනට ඔයාලට මෙතන ලබා දීලා තියෙන ඉලක්කම මෙන්න මෙතන සඳහන් කරලා ඉවරලා මෙන්න මෙතනට ඔයාලට කෝඩ් එකක් ඇවිල්ලා තියාලුනේ. ඒ කෝඩ් එක ඒ විදිහටම තියලා මේ sign up now කියන බටන් එක press කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලා සාර්ථක වගේ account එක නිර්මාණය වෙනවා යාළුවනේ. ඉතින් එන්න ඒ විදිහට account එක හදාගත්ත පස්සේ ඔයාලට ඔයාලගේ දීපු ෆෝන් නම්බර් එකයි පාස්වර්ඩ් එකයි ලබා දීලා මේ account එකට log වෙන්න පුළුවන්. ඉතින් මම මගේ account එක මේ වෙනකොට හදලා තියෙන හින්දා මම මගේ account එකට මෙන්න මේ විදිහට log වෙනවා යාළුවනේ. ඉතින් account එකට ආවට පස්සේ ඔයාලා කෙලින්ම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි මුලින්ම බලා ගැනීම හැකියාව ලැබෙන්නේ යාළුවනේ. ඉතින් ඒකින්ද මේක අනිත් සයිට් වලට වඩා වෙනස් යාළුවනේ. ඉතින් ඒකින්ද skip කරන්න එපා. එහෙම නැත්නම් ඔයාලට මේ වැඩේ කරගන්න හම්බෙන්නේ නැහැ. ඒක නිසා මම මේ කියන දේ හරියටම ඉගෙන ගන්න කියන එක නැවත වතාවක් මතක් කරනවා. මොකද මේක වෙනස් ඔයාලට ඒක ඉස්සරහට දැනගන්න පුළුවන් වෙයි. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි ඉන්ටර්ෆේස් එක බලා ගැනීම හැකියාව තියෙන. මේ විස්තර ඔක්කොම ඔයාලට මේකේ බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඩෑෂ්බෝඩ් එකට ආවට පස්සේ මුලින්ම ඔයාලා කරන්න ඕනේ යාළුවනේ මෙන්න මෙතන වලට හෝම් කියලා බටන් එකක් තියෙනවා. ඒක ප්‍රෙස් කරන්න මේ විදිහට. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඊට පස්සේ බලා ගැනීම හැකියාව ලැබෙන්නේ යාළුවනේ. ඉතින් ඔයාලට මෙයාලගේ මේ ප්ලෑන් ටික තමයි මෙතන බලා ගැනීම හැකියාව තියෙන්නේ. ඉතින් මේකේ TRX එකේ ඉඳලා ඔයාලට ඩිපොසිට් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ සයිට් එකේ තියෙන විශේෂත්වය තමයි යාළුවනේ ඔයාලට මේක අවුරුද්දක් පුරාවට ප්‍රොෆිට් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේක වෙනස් කිව්වේ යාළුවනේ අන්න ඒකයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යාළුවගේ පළවෙනි ප්ලෑන් එක යටතේ ඔයාලට TRX එකේලා ඩිපොසිට් කිරීමේ හැකියාව තියෙනවා. වගේම දවස් 365ක් මේ පැකේජ් එක වැලිඩ් වෙනවා කියලා මම සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඔයාලට 3.2ක ඉන්ට්‍රස්ට් රේට් එකක් මේකෙන් හම්බ වෙනවා යාළුවනේ හැමදාම. ඉතින් ඔයාලා උත්සාහ කරලා බලන්න යාළුවනේ. ඉතින් ඔයාලා TRX එකක් ඩිපොසිට් කරොත් එimhe දවස් 365ක් 3.2 ගාන ඔයාලට පොලි ලැබෙනවා. ඉතින් TRX 100ක් ඔයාලා ඩිපොසිට් කරොත් ඔයාලට ලැබෙන ගාන ඔයාලා ගණන් කරලා බලා ගන්න යාළුවනේ. ඉතින් කොච්චර ලොකු ප්‍රොෆිට් එකක් මේකෙන් ලබන්න පුළුවන් කියලා විශේෂත්වය තමයි මේක යාළුවනේ. අවුරුද්දක් පුරාවට මේ පැකේජ් එක වැලිඩ් වෙනවා. ඉතින් ඒ වගේම මෙහෙම යට්ට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් TRX ඔයාලට මෙතන TRX 10000ක් ඩිපොසිට් කරොත් එimhe 4.5ක පොලියක් දවස් 1080ක් පුරාවට ලැබෙනවා. ඉතින් මේ විදිහට මෙයාලගේ විශාල ප්ලෑන් ප්‍රමාණයක් මේ බලා ගැනීම හැකියාව තියෙනවා යාළුවනේ. ඉතින් ඔයාලට TRX වැඩිපුර තියෙනවා නම් මේ වගේ ප්ලෑන් එකක් ඔයාලා බයි කරොත් එimhe ඔයාලට ලොකු ඉන්කම් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මෙයාලා මොකද මෙයාලා අවුරුද්දක් පුරාවට මේ සයිට් එක දුවනවා. ඉතින් මේ ලොකු ප්ලෑන් එකක් බයි කරොත් එයාලා දවස් 180කට තමයි මේ ප්ලෑන් එකෙන් ඔයාලට ලබා දීලා තියෙන යාළුවනේ. ඔයාලට මේකේ ඕනිම මේ කොයින් එකක් මේකෙන් earn කරගැනීම හැකියාවක් තියෙන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඔයාලට BTC පුළුවන්. ඉතින් ඒ වගේම ETH BNB මේ විදිහට ඔයාලට අවශ්‍ය ඕනිම කොයින් එකක්
මේකෙන් උපයා ගැනීම හැකියාව තියෙන මෙන්න මේ විදිහට. ඉතින් ගොඩක්ම හොඳ අලුත්ම සයිට් එකක්. ඒකින්ද අනිවාර්යෙන් මේකේ වැඩ පටන් ගන්න. ඉතින් මම ඔයාලට යාළුවනේ මෙන්න මේ එක මේ TRX එකේ ඉඳලා ඩිපොසිට් කරන්න පුළුවන් මේ අවුරුද්දක් වැලිඩ් වෙන පැකේජ් එකක් ඔයාලට මේකේ සජීවව මම බයි කරලා පෙන්නනවා. ඉතින් ඒකින්ද දිගටම වීඩියෝත් එක කරන් දෙන්න. ඉතින් ඒ බයි කරන විදිය අනිත් ප්‍රොෆයිට්ස් වලට වඩා සෑහෙන වෙනස් යාළුවනේ. ඉතින් ඔන්න ওই විදිහට ඔයාලට පුළුවන් යාළුවනේ මේකේ මේ පැකේජ් පිළිබඳව දැනගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් යාළුවනේ මෙතන ඔයාලට මේකේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගැනීමට අවශ්‍ය නම් මෙන්න මෙතන මේ බටන් එක ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට මේක මෙන්න මේ විදිහට තනක් ඒ යාළුවනේ. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් යාළුවනේ මේ ඇප් එක විදිහට මේක ඩවුන්ලෝඩ් කරලා මේක වැඩ කටයුතු කරගෙන යන්න. ඉතින් ඔයාලට මෙතන බලා ගැනීම එකක් තියෙනවා 5.0 රේටින් තියෙන ඉතින් සුපිරිම සයිට් එකක් කරනවා සුපිරිම ඇප් එකක් නේ. ඇප් එකක් යූස් කරන්න කැමති කෙනෙකුට ඇප් එකක් විදිහට මේක ඩවුන්ලෝඩ් කරලා ඔයාලට මේක වැඩ කටයුතු කරගෙන යන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම යාළුවනේ ඔයාලට මෙන්න මෙතන මේ ඉන්වයිට් කියන බටන් එක ප්‍රෙස් කරාට පස්සේ ඔයාගේ රෙෆරල් ලින්ක් එක මෙන්න මේ විදිහට බලා ගැනීම හැකියාව තියෙන යාළුවනේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ රෙෆරල් ලින්ක් එක මෙන්න මේ කොපි කියන එකෙන් ප්‍රෙස් කරලා ඉවරලා කොපි කරගෙන ඔයාලට මේක සෝෂල් මීඩියා වල ගෲප් වල ෂෙයා කරලා ඉවරලා ඔයාලට යාළුවෝ මේකට ගෙන්න ගත්තොත් ඒ යාළුවෝ මේ සයිට් එක ඇක්ටිව් කරගන්න කරන ඩිපොසිට් එකෙන් පැකේජ් එක ඇක්ටිව් කරගන්න කරන ඩිපොසිට් එකෙන් ඔයාලට රෙෆරල් ඉන්කම් එකක් ලබා දෙනවා කියලා මේලා සඳහන් කරලා තියෙනවා යාළුවනේ. ඒකින්ද ඔයාලට 15ක රෙෆරල් කමිෂන් එකක් ඔයාගේ ඩිරෙක්ට් ලෙවල් එක කෙනෙකුට ලැබෙනවා. ඒ වගේම සෙකන්ඩ් ලෙවල් එක කෙනෙකුට 10%ක් වගේම තර්ඩ් ලෙවල් එක කෙනෙකුට 5% වශයෙන් රෙෆරල් කමිෂන් එකක් ඔයාලට මේක ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේ සයිට් එක පිළිබඳව ගොඩක් අය මේනකොට දන්නේ නැහැ. ඒකින්ද ඔයාලට දැම්මම මේ සයිට් එක පිළිබඳව මේ වීඩියෝ එක දැක්ක සැනින් ඔයාලා මේ account එකක් හදාගෙන ඔයාගේ රෙෆරල් link එක share කරොත් මට ලොකු ඉන්කම් එකක් ලබා ගන්න පුළුවන්. මොකද මේ සයිට් එක දවස් 365කට වැලිඩ් වෙන විදිහට මෙයාලා හදලා තියෙන හින්දා ඉතින් ගොඩක් හොඳ සයිට් එකක්. ඉතින් අනිත් ප්‍රොෆිට් සයිට් ගොඩක් වෙලාවට ඔයාලට ලබා ගන්න හැකියාව ලැබෙන්නේ පොඩි කාලයකට තමයි. කියන්නේ මාස 3ක් හෝ උපරිම මාස 6ක්. නමුත් මේ සයිට් එක අවුරුද්දක් මෙයාලා ගැරන්ට් කරලා තියෙනවා. ඉතින් මේ ආයතන සමග සාකච්ඡා කරද්දි මට එයාලා එක පොරොන්දු වෙනවා යාළුවනේ. ඒක නිසා අනිවාර්යයෙන්ම පුළුවන් තරම් යාළුවෝ මේකට ගෙන්න ගන්න යාළුවනේ. ඒකෙන් ඔයාලට ලොකු රෙෆරල් ඉන්කම් එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම ආපහු හෝම් එකට යන්න යාළුවනේ. හරි යාළුවනේ. ඉතින් මම අර කලින් කියපු විදිහට මම මේකේ පැකේජ් එක ඇක්ටිව් කරන්න තමයි දැන් යන්නේ. ඉතින් ඔයාලට මෙතන රීචාර්ජ් කියලා බටන් එකක් බලා ගැනීම හැකියාවක් තියෙන එක ප්‍රෙස් කරන්න යාළුවනේ. ඉතින් මේක ගොඩක් වෙනස් අනිත් සයිට් වගේ නෙවෙයි යාළුවනේ. ඒකින්ද අනිවාර්යයෙන්ම මේ ටික හරියට බලා ගන්න ඔයාලා ඩිපොසිට් එකක් කරනවා නම් ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතෙන්ට යාළුවනේ මේකේ ඔයාලගේ මෙන්න මේ input recharge amount කියන තැනට amount එක සඳහන් කරන්න. ඉතින් මම මෙතන TRX 20ක් කියලා තමයි මෙන්න මේ විදිහට සඳහන් කරනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ ඔයාලගේ TRC recharge කියලා බටන් එක ටික ප්‍රෙස් කරන්න මේ විදිහට ඩොට් මාක් එක වැටෙනාට පස්සේ මේ recharge now කියන බටන් එක මෙන්න මේ විදිහට ප්‍රෙස් කරන්න යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙයාලා අපිට ඩිපොසිට් කරන්න ඕනේ ඇඩ්‍රස් එක මෙන්න මෙතෙන්ට මෙයාලා ලබා දීලා තියෙනවා. ඉතින් මේ ඇඩ්‍රස් එක අපි කොපි කරගන්න ඕනේ යාළුවනේ. මේ විදිහට කොපි කරගෙන ඉතින් ඔයාලට මේක කන්ෆර්ම් කරගන්න. ඉතින් ඊට පස්සේ ඇඩ්‍රස් එක කොපි වුණාට පස්සේ ඔයාලට පුළුවන් යාළුවනේ ඔයාලගේ ඕනිම wallet එකකින් මේකට මේ TRX ප්‍රමාණය ඩිපොසිට් කරන්න. ඉතින් මම මේකට Tronlink Pro wallet එකෙන් තමයි ඩිපොසිට් කරන්න යන්නේ යාළුවනේ. ඉතින් මම දැන් යන්නම් මගේ Tronlink Pro wallet එකට. ඉතින් මම මගේ Tronlink Pro එකේ ඉන්නේ යාළුවනේ. ඉතින් මම මෙතන මේ send කියන බටන් එක මෙන්න මේ විදිහට press කරලා මෙතෙන්ද මම කොපි කරගත්ත ඇඩ්‍රස් එක paste කරගන්නවා යාළුවනේ මෙන්න මේ විදිහට. ඉතින් මෙහෙන් paste කරගෙන ඉවරලා මම මෙතන ඩිපොසිට් කරන්න යන TRX ප්‍රමාණය 20ක් කියලා මෙන්න මේ විදිහට සඳහන් කරනවා යාළුවනේ. සඳහන් කරලා මම මේ send කියන බටන් එක press කරන්නම්. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන මේ confirm කියන බටන් එක මම මේ විදිහට press කරනවා යාළුවනේ. ඉතින් ඊට පස්සේ මගේ password එක මෙතන සඳහන් කරලා මේ done කියන බටන් එක තමයි press කරන්න තියෙන්නේ. ඉතින් මම ඒකේ විදිහටම press කරනවා යාළුවනේ. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මගේ ට්‍රාන්සැක්ෂන් එක සාර්ථකව සිදු වුණා කියලා. ඉතින් මම ප්‍රූෆ් එකත් ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නන්න හැරුණේ මෙතන TRX 20. දැන් ડેට් එක ඔයාලට බලා ගන්න පුළුවන් 12/15 වෙනිදා තමයි මම මේ විදිහට මේකේ මේ ඩිපොසිට් එක කරේ. ඉතින් අපි බලමු යාළුවනේ මේ සයිට් එකට මට මේක එන්න කොච්චර වෙලාවක් යයිද කියලා. ඉතින් ඒ වගේ මතක් කරගන්න ඕනේ යාළුවනේ ඔයාලට මේ ඩිපොසිට් එකේ සයිට් එකට එන්න නම් යාළුවනේ ඔයාලා අනිවාර්යයෙන්ම මෙතන මේ බලා වුණ ට්‍රාන්සැක්ෂන් හැෂ් කියලා එකක් තියෙන. ඉතින් මෙන්න මේක කොපි කරගන්න ඕනේ යාළුවනේ. මේක කොපි කරගන්න ඕනේ මේ විදිහට. ඉතින් කොපි කරගෙන ඉවරලා සයිට් එකට ගිහින් මේක ලබා දුන්නාට පස්සේ තමයි ඔයාලගේ ට්‍රාන්සැක්ෂන් එක සිද්ධ වෙන්නේ. ඉතින් ඒකයි මම කිව්වේ මේක වෙනස් කියලා. ඉතින් මම දැන් මේක කොපි කරගත්තා යාළුවනේ. මෙන්න මෙතන මේ ට්‍රාන්සැක්ෂන් ID එක. ඉතින් මේක කොපි කරගෙන මම සයිට් එකට යන්නම් දැන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඔයාලට මේ ට්‍රාන්සැක්ෂන් නම්බර්ස් කියලා එකක් බලා ගන්න හැකියාව තියෙනවා. මෙන්න මෙතන මේ අපි කොපි කරගත්ත ඇඩ්‍රස් එක පේස්ට් කරගන්න ට්‍රාන්සැක්ෂන් ID එක කොපි කරගන්න ඕනේ, පේස්ට් කරගන්න ඕනේ. අතින් මම දැන් පේස්ට් කරගෙන මේ සබ්මිට් කියන බටන් එක ප්‍රෙස් කරන්න යාළුවනේ.
හරියලුණ ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මගේ TRX සාර්ථක ඩිපොසිට් වෙලා තියෙන. ඉතින් හරියටම මට පැයක වගේ කාලයක් ගියා යාළුවනේ මේක ඇක්ටිව් වෙන්න. ඉතින් මේ වගේ පොඩි වෙලාවක් යනවා යාළුවනේ මේක ඇක්ටිව් වෙන්න. ඉතින් මොකද මෙයාලා මේක ලොන් ටයිම් ප්ලෑන් කරන සයිට් එකක් ඉන්න. ඉතින් මේ විදිහට ඔයාලා ඩිපොසිට් එක කරාට පස්සේ යාළුවනේ ඔයාලට මේකෙත් අර මං කලින් පෙන්න පිටියට ෆෝම් එකට ගිහින් මේ පැකේජ් එක බයි කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට ෆෝම් එකට යන්න යාළුවනේ. ඉතින් ගිහින් ඉවරලා මෙන්න මෙතන පළවෙනි ප්ලෑන් එක මම මේ විදිහට මේ ඉන්වෙස්ට් කියන බටන් එක ප්‍රෙස් කරලා මේක බයි කරන්න. ඉතින් මෙන්න විදිහට ඉන්වෙස්ට් කියන එක ප්‍රෙස් කරාට පස්සේ මෙන්න මේ වගේ තැනක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ සම්පූර්ණ විස්තරයෙන් පැකේජ් එකට අදාළ මේ විදිහට මේක බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මෙතන මේ ඉන්වෙස්ට් now කියන බටන් එක මම ප්‍රෙස් කරන්න ඊට පස්සේ ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ යාළුවනේ. ඉතින් මෙතන ඔයාලගේ name එකයි මෙතන identity number එකක් ඉල්ලනවා. මෙයාලා valid identity number එකක් ඉල්ලනවා යාළුවනේ. ඒක සඳහන් කරලා ඉවරලා මේ මෙන්න මේ බටන් එක press කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක සාර්ථකව verified වෙනවා යාළුවනේ. ඉතින් අපි අපව back වෙමු. back වෙලා home එකට යන්න ආපහු. ඉතින් ඊට පස්සේ ඔයාලා නැවතත් මේ invest now කියන බටන් එක මේ විදිහට press කරන්න. press කරලා ඉවරලා අර විදිහටම ආපහු මෙතනත් මේ invest now කියන බටන් එක press කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ ඔයාලගේ available balance එකේ විස්තර ඔක්කොම මෙතන සඳහන් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට යාළුවනේ මෙන්න මෙතන ඔයාලගේ මේක ඉන්වෙස්ට් කරන amount එක ඔයා ඩිපොසිට් කරපු amount එක ඒ විදිහට මම මෙතන TRX 20ක් කියලා සඳහන් කරන්න යාළුවනේ. ඉතින් ඒ විදිහට ඔයාලට කැමති ගාණක් ඔයාලා ඉන්වෙස්ට් කරපු ගාණෙන් මේකේ මේ විදිහට මේ පැකේජ් එක බයි ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතන payment address කියන තැනට ඔයාලට මතක ඇති යාළුවනේ රෙජිස්ටර් දී ලබා දීපු password එක මෙන්න මෙතන ලබා දීලා මේ invest now කියන බටන් එක press කරන්න ඕනේ. ඉතින් මම ඒක ඒ විදිහට කරන්න යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ available balance එක අඩු වෙලා තියෙනවා යාළුවනේ. ඉතින් අපි බලමු home එකට ගිහින් දැන්. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මගේ invest කරපු amount එක මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම interest to be collected කියලා මෙන්න මෙතන මේ විදිහට message එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් TRX 233ක් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට යාළුවනේ ඔයාලට මේ package එක active කරගන්න පුළුවන්. හරියට මම ওই විදිහට ඔයාලට පුළුවන් මේක පැකේජ් එකක් ඇක්ටිව් කරගෙන මේකේ අවුරුද්දක් පුරාට විඩ්‍රෝ ගන්න. ඉතින් විශේෂ තමයි මේකේ අවුරුද්දක් පුරාට ඔයාලට විඩ්‍රෝ ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේ විදිහට පැකේජ් එක ඇක්ටිව් කරලා විඩ්‍රෝ ගන්න විදිහ ගැන දැන් මම ඔයාලට කියන්න යාළුවනේ. ඉතින් ඔයාලට මේ විඩ්‍රෝවල් කියලා ඔප්ෂන් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක මේ විදිහට ප්‍රෙස් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් යාළුවනේ මෙන්න මෙතන ඔයාලගේ විඩ්‍රෝ amount එක සඳහන් කරලා ඉතින් කලින් ඔයාලා රෙජිස්ටර් වෙද්දී ලබා දීපු payment password එක security password එක මෙන්න මෙතන ලබා දීලා ඉවරලා මේ confirm withdrawal කියන බටන් එක ප්‍රෙස් කරාට පස්සේ instant withdrawal එකක් විදිහට එහෙම මොහොතේම ආපු wallet එකට මුදල් ලබා දෙනවා කියලා මෙයාලා සයිට් එකේ සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඒකින්ද අනිවාර්යයෙන්ම මේක වැඩ පටන් ගන්න. ඉතින් විශේෂත්වය තමයි අවුරුද්ද පුරාට ඔයාලට මේකේ මුදල් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයාලට මේ සයිට් එක පිළිබඳ හැමදේම දැන් 100ක් පැහැදිලිද කියලා. ඉතින් අනිවාර්යෙන් live withdraw වීඩියෝ එකක් මම ඉදිරියට ඔයාලට මේ සයිට් එකේ විදුන්වා ගේනවා යාළුවනේ. ඉතින් මම වීඩියෝ එක මේ විදිහට ඉවර කරන්න යාළුවනේ. ඉතින් ඔයා තාම SL Pancha පිටු නැති යාළුවෙක් නම් අද නම් අපේ වීඩියෝ එක බලන්න අනිවාර්යෙන් පහළ තියෙන subscribe button එක press කරලා යාපත් මෙතන bell icon එක ඕල් කරලා තියාගන්න. ඒකට මම වීඩියෝ දාපු notification මාර්ගය වලින් මාර්ගයට වීඩියෝ එක ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් වීඩියෝට like එකක් දාලා මේතර සුදු දැන් ඒ වගේ යාළුවන්ට දැනගන්න මතක ඇත වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ ගැන හිතුණු අදහස් ඇතුණු වෙట్లా හැමදේම පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න මතක් කිරීමත් එක්ක අදට ගිහින් එන්න යාළුවනේ ඉක්මනට මලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.